දැන් බලාගන්න මේ පුද්ගලයාට මොකද්ද වෙන්නේ කියලා. මේ දිනෙන් දින දිනෙන් දින දිනෙන් දින දිනෙන් දින මෙයාගේ දණ්ඩන කාල සීමාවට, ඒ කියන්නේ නිරුන් ගහ වෙත එන දිනේ දක්වා ළඟා වෙනවා. අන්න ඒ ළඟා වෙනවත් එක්කම අපි මෙයාව දැනුවත් කරනවා දින 7කට කලින් අපි මෙයා දැනුවත් කරනවා ඔබ අහවල් දවසේ එල්ලා මරනවා. දවස් 7කට කලින් තමයි මෙයාව අපි දැනුවත් කරන්නේ. අන්න ඒ දැනුවත් කිරීමත් සමගම වැලිකඩ නම් මේ එල්ලුම් ගහක් නිර්මාණය කරලා තියෙන්නේ මේ බන්ධනාගාර සංකීර්ණයේ වැලිකඩ බන්ධනාගාරයේ චැපල් කියන අංශයේ C3 කියන කොටසේ අවසන් අදියරේ. එතැන් පටන් 7 වෙනි කාමරේට මෙහාට 7 වෙනි කාමරේට දාලා මෙයාව වහනවා. වහලා තියනවා. අන්න එහෙම තමයි අපි එයාගේ හිත හදන්නේ. මොකද අපිට කෙනෙකුට මූණට කියන්න පුළුවන් ද ඔබ හෙට මරනවා ලෑස්ති වෙලා මැරෙන්න කියලා? කියන්න පුළුවන්ද කෙනෙකුට? බෑ. එයාගේ එක්ක පපුව මාරුවක් හරි මෙයා අසනීප වෙන්න පුළුවන්, බරපතල ලෙස අසනීප නැත්තම් මැරෙන්න පුළුවන්. අන්න ඒක වළක්වා ගන්න. මොකද ගරු අධිකරණයක් එවකට ලංකාවේ ක්‍රියාත්මක කරන්නේ. අන්න ඒක වළක්වා ගන්න එයාට දෙනවා දින 7ක කාල සීමාවක්. අන්න දෙයියනේ දින 7ක වරම් තියාගෙන ජීවත් වෙන්න වරම් තියාගෙන මෙයා යනවා 7 වෙනි කාමරේට. 7 වෙනි කාමරේට දීලා දවසින් දවස ඉදිරියට කියනවා. ගන්න එළියට ඊළඟ දවසේ අර කූඩුව දොරේ එළියට ගන්නවා. 6 වෙනි කාමරේට දානවා, වහනවා. ඊළඟ දවසේ එනවා එළියට ගන්නවා, 5 වෙනි කාමරේට දානවා, වහනවා. ඒක බලා ගන්න පුළුවන් තව සුළු මොහොතකින් ඒ ක්‍රියාවලිය කොහොමද කියන එක. ඇත්ත ඇති සැටි. එහෙමනම් මෙයාව එහෙම දාලා වහලා වහලා ඉදිරියට කියනවා. 6යි 5යි 4යි 3යි 2යි 1යි නොදැනුවත් වෙනවා මේ අවසාන කුටියට මෙයා. මෙන්න මේ අවසාන කුටියේ ඉන්න මේ සිරකරුවාගේ අපේ විශේෂ ක්‍රියාකාරකම් කිහිපයකට අපි මෙයා බාධා වෙනවා. පළවෙනි ක්‍රියාක්‍රම තමයි මෙයාගේ බර මැන ගැනීම. බර ඉතාම වැදගත්. අන්න ඒ බරට හරියන්න වැලි අරගෙන වැලි වලින් වැලි කොට්ටයක් මනා ගැනීම තමයි අපේ පළවෙනි කර්තව්‍යය. මෙයාගේ බරට සමාන වැලි කොට්ටයක් සාදා ගැනීම. අන්න ඒ මෙයාගේ බර 50ක් නම් ඒ 50ට හරියන්න වැලි අරගන්නවා, වැලි කොට්ටයක් හදා ගන්න. ඊට පස්සේ මෙයාගේ උස මැන ගන්නවා. බර හා උස මෙන්න මේ බර හා උසට ලැබෙන අපිට දත් සටහනක්. අන්න ඒ සටහනට අනුව තමයි පසුදින මෙයාව එල්ලන කඹය උස් පහත් කරන්නේ. ඒ කියන්නේ බර වැඩි පුද්ගලයෙක් වැඩි ඕනේ මේ මට්ටමේ ඉඳන් කෙටි දුරක්, බර අඩු පුද්ගලයෙක් නම් ඊටත් වඩා වැඩි දුරක්. ඒක විග්‍රහ කරලා තියෙන රාත්තල් 200ක් නම් මේ බර පුද්ගලයා මේ මට්ටමේ ඉඳගෙන අඩි 5ක් වැඩි යුතුයි. මම මේ දැන් කතා කරන්නේ කොයි දවස ගැනද? අන්තිම දවස ගැන. මෙන්න මේ අවසාන දවසේ අවසන් මේ කාල හෝරා කිහිපයේදී අපි අපේ දෙපාර්තමේන්තුවේ මෙයාගේ අවසන් කැමැත්ත ඉෂ්ට කරලා දෙන්න සූදානම්. ඕනම කෙනෙක්ගේ අවසාන කැමැත්තක් කියන එකක් තියෙනවා. ඒකත් ඒ පුද්ගලයාටත් අයිති. එහෙනම් අවසාන කැමැත්ත අපි ඉෂ්ට කරලා දෙන්න දැන් සූදානම්. මෙයා අවසාන දවසේ ඉල්ලනවා නම් සර් මට රසවත් ආහාර වේලක් ගෙනත් දෙන්න, මට හෙටින් පස්සේ කන්න හම්බ වෙන්නේ නෑ කියලා එයා කියනවා නම් අපි ඒක ගෙනත් දෙන්න සූදානම්. මෙයා ඉල්ලනවා නම් එයා බන්ධනාගාරගත වීමට පෙර හොඳට බීපු පුද්ගලයෙක්. ඉල්ලනවා සර් මට බොන්න බෝතලයක් ගෙනත් දෙන්න වතුර. එහෙනම් මොනවද ඉල්ලන්නේ මේ? ආරක්කු දෙනවද බන්ධනාගාරේ තහනම් දෙනවද? දෙනවා දෙනවා. මං බොන්නත් ඉල්ලනවා එච්චර තමයි රේතයි නේ. දෙනවා දෙනවා. දෙනවානේ. ඒවට යොමු වෙන්න එපා විශේෂයෙන් දරුවන්ට මං කියන්නේ. එහෙමනම් මෙයා ඉල්ලනවා මත්පැන් බොන්න. දෙනවද? බෑ තහනම්. නමුත් මෙයාගේ ඒක නම් ඉල්ලන්නේ අපි දෙනවා අපේ වෛද්‍යවරයා අනුමත කරන අවුන්ස ප්‍රමාණය පමණක්. මෙන්න මේ අවුන්සය මොවුන්ට ලබා දෙනු නැත්නම් මේ අවුන්ස දෙක මොවුන්ට ලබා දෙනු එපමණයි. අවුන්සය කියන්නේ කොහොම ප්‍රමාණයද? ආන්න එච්චරයි. එහෙමනම් මෙයාට දෙනවා. හැබැයි වෛද්‍යවරයා කිසි විටකත් මෙයා පරීක්ෂා කරලා බලලා කිව්වොත් මෙයා හෙට එල්ලුම් ගහට නියම සිරකරුවෙක්. ඒ නිසා මත්පැන් දීම සුදුසු නැහැ කියලා අපේ වෛද්‍යවරයා ප්‍රතික්ෂේප කරොත් ඒ දේ විතරක් මෙයාට ලබා දෙන්නේ නෑ. නැත්නම් ඒකත් මෙයාට ලබා දෙනවා. හරි. දැන් මෙයා කෑව බිව්වා. තවත් ඉල්ලීම් ගණනාවක් ඉල්ලනවා. මම මේ දැන් කතා කරන්නේ කොයි දවස ගැනද? හා? අන්තිම දවස ගැන. අවසාන දවසේ අවසන් මේ කාල හෝරා කීපයේදී මෙයාට මෙයාගේ කාව දකින්න, කාව බලන්න දැන් මෙයාට උවමනා වෙයි. කාව දකේද පුතේ? හා? ඇහුන්නේ නෑ. අම්මයි තාත්තයි. හා? එන්නේ හයියෙන් කියන්නකෝ පුතේ. අම්මවයි වෙන කවුරුත් නෙමෙයි. එදා සෑම සිරකරුවෙක්ම ඉල්ලලා තිබ්බේ එයාගේ බිරිඳ දරුවෝ නෙමෙයි අම්මා ගෙනත් දෙන්න බලන්න. අන්න ඒක අපි කියන්නේ අම්මා අම්මා තාත්තා කියන දේ අහන්නේ කියලා. ඒ වගේම ගුරුවරු කියන දේ අහලා හොඳට හැදෙන්නේ. මෙයාට මතක් වෙනවා කොච්චර ගැහුවත් අම්මව. මෙයා ඉල්ලන්නේ අම්මව. මෙයාට පෙන්වන්නේ ළඟම ලේ ඥාතීන් විතරයි. අම්මා තාත්තා දුව දුව දරුවා හා බිරිඳ සහෝදර සහෝදරිය. වෙන කාවත් මෙයාට පෙන්වන්නේ නැහැ. හැබැයි ඒ පෙන්නන්නත් අපිට අවසරයක් තියෙන්නේ මෙයා කැමති වුණොත් විතරයි. මෙයා අකමැති වුණොත් මට මගේ අම්මා තියා මට කාව බලන්න ඕනේ නෑ සර්, මම හෙට එල්ලුම් ගහට යනවා කියලා මෙයා කිව්වොත් අම්මා හිරගේ ළඟට අඬාගෙන ආවත් අපිට පෙන්නන්න අවසර නෑ. මොකද මෙයාගේ සුව කැමැත්ත තියෙනවා. මෙයාගේ හිත හදාගෙන ඉවර නම් මෙයාගේ ඥාතීන් බලන්න ඕනේ නෑ කියලා මෙයා කියනවා නම් අපිට පෙන්නන්න අවසරයක් නෑ. මෙයාගේ සුව කැමැත්තෙන් තමයි මේ දේවල් පෙන්නන්නේ. දැන් මෙයා අම්මා තාත්තත් බැලුවා. කෑව බිව්වා. හවස් වෙනකොට තවත් ඉල්ලීම් ගණනාවක් ඉල්ලනවා දැන් මේ පුද්ගලයා. නිදහස් කරන්න සර් මාව. ඉල්ලයිද? ඉල්ලයිද? අවසන් කැමැත්ත ඉල්ලයි. දෙනවද? නෑ. එවකට ලංකාවේ ක්‍රියාත්මක කරේ කරු අධිකරණ තීන්දුවක්. ඒකට පිටුපාන්න අපිට බෑ. ඒ වුණා ඒ නියෝගයට පටහැනි දේවල් අපි මෙයාට ලබා දෙන්නේ. ඒ නියෝගයට අයිති දේවල් විතරයි අපි මෙයාට ලබා දෙන්නේ. එහෙනම් මේ දවසේ ඉතාම වේගෙන් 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 දැන් ගෙවීගෙන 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 යනවා. හවස් වෙනකොට තවත් ඉතාම අනුශීලී ඉල්ලීමක් මේ පුද්ගලයා ඉල්ලනවා. මොකද්ද? අපිට යම්කිසි කරදරයක් ප්‍රශ්නයක් මොකක් හෝ සිත් තැවුලක් මේ අපේ සිතට ඇතුල් වුණොත් අපි ඒකට කොහාට සහනය බලාපොරොත්තු යන්නේ? පන්සල්. ආ අයියෙන් කියන්නකෝ. පන්සල්. ආ පන්සල් පල්ලි මතක් වෙන්නේ ඔය දේ වෙලාවට විතරයි දෙයියනේ. අපේ ජාතියේ. බොරු කියන්න ඕනේ ඒක තමයි ඇත්ත. මොකද මේ අපි නෙමෙයි කියන්නේ ළමයි. මෙයාට මතක් වෙන මෙයාගේ ආගම. මෙයා මොන හෝ ආගමේද අන්න ඒ ආගමික පූජකවරයෙක් බන්ධනාගාරේ තුළට ගෙන්නලා මෙයා ඒ ඉල්ලනවා ක්‍රියා සියල්ල කරන්න ඉඩ සලස්සලා දෙනවා. මෙන්න මේ දවස ඉතාම වේගෙන් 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 ගෙවීගෙන ගියා. අමාරු වුණා. දැන් මේ මොන දවසද උදා වෙන්නේ? හා? අන්තිම ඒ වෙන දවසටත් දැන් උදා වුණා. මෙන්න මේ පුද්ගලයන්ව එවකට එල්ලා මැරුවේ එදින උදෑසන 8:05ට. පෙරවරු 8:05ට මේ පුද්ගලයන් එල්ලා මැරුවේ. අන්න ඒ 8:05ට පැයකට පමණ පෙර අපි මෙතන තවත් ක්‍රියාවලියක් සිදු කරලා බලන්න ඕනේ. මොකද්ද? අපි පෙර දින හදාගත්ත මෙයාගේ බරට සමාන වැලි කොට්ටේ. වැලි කොට්ටයක්. අන්න ඒ වැලි කොට්ටේ මේ අතට ගෙනල්ලා මේ ගොණ්ඩුව දාලා මේ විවරය මේ අතට ක්‍රියාත්මක කරලා බලනවා. ඇයි අපි එහෙම බලන්න ඕනේ? වැඩ කරනවද කියලා බලන්න ඕනේ ඇයි? එකපාර එකපාරින් මලක් එල්ලලා මරන්න ඕනේ. ආපහු දෙපාරක් එල්ලන්න බෑ, නීතියක් නෑ. අධිකරණ නියෝගය තියෙන්නේ එකවර එල්ලා මරන මෙන්න මේ නියෝගය තමයි එවකට ලංකාවේ ක්‍රියාත්මක කරේ. අන්න ඒ නිසා බලන්න ඕනේ තව සුළු මොහොතකින් එල්ලන පුද්ගලයා අන්න ඒ වාරෙන් එකපාරෙන් එල්ලලා මරන්න. එහෙමනම් අපි ඒක දැනගන්න ඕනේ මෙයාගේ බරට සමාන වැලි කොට්ට එල්ලලා මේ අඩි ගාන පහතට යනවද? මේ කඹේ හොඳයිද? මේ ලිවර් එක වැඩ කරනවද? මේ පියන් දෙක නිසි ආකාරයෙන් විවර වෙනවද? මේ වැඩ කරලා මේ පද්ධතිය මේ ලිවර් එක ක්‍රියාත්මක කරාට පස්සේ මේ පද්ධතිය නිසි ආකාරයෙන් ක්‍රියාත්මක වෙලා තවත් සුළු මොහොතකින් මේ වෙන පුද්ගලයා අනිවාර්යෙන් ජීවිතක්ෂයට පත් කරන බව අපි තහවුරු කරගත යුතුයි. ඒකයි අපේ රාජකාරිය. හරි අපි ඒක දැනගත්තා. තව සුළු මොහොතකින් අනිවාර්යෙන් මේ පුද්ගලයා ජීවිතක්ෂයට පත් වෙනවා. ඒකේ කතා දෙකක් නෑ. හරි. දැන් අපේ කටයුතු සම්පූර්ණයි. මේ කර්තව්‍ය හමාරයි. මෙන්න මේකට යම්කිසි කාල සීමාවක් අපිට මිඩංගු වුණා. තවත් සුළු කාල සීමාවක් තියෙනවා අපිට ඉතිරි වෙලා. මෙන්න මේ කාල සීමාව තමයි එවකට බන්ධනාගාරයේ තිබ්බ අමාරුම රාජකාරිය. මොකද මේ පුද්ගලයා මේ මතට ගෙන එන්නේ. මේක තමයි අමාරුම රාජකාරිය. ඊට පස්සේ අපි මෙන්න මේ අවස්ථාවේදී අපි යාට දෙනවා මෙන්න මේ විශේෂිත ඇඳුම. තව විනාඩි කිහිපයයි තියෙන්නේ. මේ ඇඳුම දෙනවා. මේ විශේෂිත ඇඳුම. මේ ඇඳුම නිර්මාණය කරන්නේ එදා වැලිකඩ නම් වැලිකඩ හිරගෙදර. බෝගම්බර නම් බෝගම්බර හිරගෙදර. ඒ කියන්නේ මේ රෙදි ප්‍රාදේශීය වෙළඳ පොළේ නෑ මං ඉස්සර මතක් කරා. මේ රෙදි වලට අවශ්‍ය කරන අමු කඹ නූල් ටික අපි පිටතින් ප්‍රාදේශීය වෙළඳ පොළෙන් අදටත් මිලදී ගන්නවා. අදටත් මේ රෙදි වියන්නේ යන්නේ ඒ ආකාරයට. ඒ කියන්නේ 10න් 1 20න් 10න් 2 10න් 1 20න් 2 කියන අමු කඹ නූල් ටික ප්‍රාදේශීය වෙළඳ පොළෙන් මිලදීගෙන අපේ විවිධ අංශයට දීලා ඒ සිරකරුවන් ලව්වා මේ රෙදි ටික වියලා ඒ රෙදි ටික නැවුම් අංශයට දීලා මේ ඒ සිරකරුවන් ලව්වා මේ ඇඳුම මහලා මේ සහෝදර සිරකරුවන් විසින් මෙයාට එදා ලබා දුන්නා. අන්න එහෙම තමයි එදා ඒ අංශ දෙකට අපි මතක් කරේ. ඒ අංශ දෙකටත් කිව්වා දැන් ඇවිල්ලා ඉන්නේ සුළු දඬුවම් වලට තව දුරටත් වැරදි කරලා ආවොත් එල්ලුම් ගහ අරගෙන ආවොත් ඇඳුම මහන්නේ මේ ස්ථානයේ කියන එක තමයි එදා ඒ මතක් කරේ. එතනදිත් කිව්වා තවත් දුරටත් වැරදි කරන්න එපා කියලා. තවත් එක් දෙයක් එදා සිද්ධ වුණා. මොකද්ද? පෙර දින මෙයාගේ බර මැන්නා, උස මැන්නා. ඇයි ඒ? එයා ජීවත් සිටියදීම එයාගේ විනී පෙට්ටිය හදන්න. අදාළ වඩු අංශයේ එයාගේ විනී පෙට්ටිය හැදුවා. ඒ මෙයා. අඩි 5 අඟල් 4 නම් අඩි 5 අඟල් 4 තමයි ඒ වෙඩි පෙට්ටිය හදන්නේ නිකන් ලෑලි පෙට්ටිය. අඟලක්වත් වැඩි කරන්නේ නෑ. එහෙමනම් ඒ ලෑලි පෙට්ටියත් හදලා දෙන්න දැන්. අපි ජීවත්ව සිටියේදී අපේ මිනි පෙට්ටිය අපේ ඇඳුමත් මහලා තිබුණොත් අපිට මොන කලක් උදා වේද? නමුත් එදා ඒ දේ සිද්ධ කළා. මේ ඇඳුමත් මහලා ඉවරයි, මිනි පෙට්ටිය හදලා ඉවරයි. දැන් මේ ඇඳුම දෙනවා. බලන්න තව සුළු මොහොතකින් මේ ඇඳුම දෙන ආකාරය කොහොමද කියලා. මේ ඇඳුම දෙනවා. මෙන්න ජන්තු දැන් ඔබගේ ඇඳුම. දැන් මේකත් ඇඳගෙන වරෙන් එල්ලුම් ගහට කියලා දෙනවා ඇඳුම. ඇඳගෙන එයි නේද? ආ සර් මගේ ඇඳුම දෙන්න මං ඇඳගෙන එන්නම් කියයි නේද? අඳීද? අර ඇඳුම අඳීද? ආ නෑ ඇයි ඒ මරණයට? බයයි නම් වැරදි කරන්න එපා. අපි සමාජයේ කියන්නේ යන්නේ ඒකයි. මේ වැඩසටහන හරහා අපි කියන්නේ ඒකයි. බය නම් වැරදි කරන්න එපා. මේට නෙමෙයි මේ බන්ධනාගාරය ඉතා අදුකයි අමේරි. ඒකයි අපි කියන්නේ වැරදි කරන්න එපා කියලා. මෙයා අඳින්නේ නෑ. අඳින්නේ නැත්තම් බලෙන් හරි අඳවනවා වෙන කරන්න දෙයක් නෑ. බලෙන් හරි අඳවනවා. එහෙමනම් බලෙන් හරි අඳුවත් ජන්තු දැන් වරෙන් එල්ලුම් කිව්වොත් එයිද? ආ ආ සර් මං එන්නම් පොඩ්ඩක් ඉන්න කියයි නේ. එයිද? නෑ එන්නේ නෑ. ඇයි ඒ අපි අපේ ජීවිතේට අපි අපේ ජීවිතේට ආදරේ වගේම තමයි මෙයා සෙනගල තුනට මෙයා මනුස්සයෙක් මෙයා මෙයාගේ ජීවිතේට ආදරේද ඊයනේ මෙයා බලන්නේ තව දවසක් දෙකක් සුමානය මාසයක් අවුරුද්දක් ජීවත් වෙන නමුත් අපිට ඒකට ඉඩ තියලා නෑ. ඒ නිශ්චිත කාල සීමාවේදී අපි මෙය අවසන් කළ යුතුයි. මෙයා ඇඳගත්තට පස්සේ ඉතාමත් කලබලකාර ලෙස සිදුවෙනවා. මෙයාව පාලනය කරගන්න බැරි තත්ත්වයක් මෙයා උදා කරනවා. මේ ගෙදරේ කඩාගෙන යන්න පුළුවන් නම් ඒකත් ඔය එච්චර කරදර වෙනවා. ඇයි? මරණ බිය කාටද නැත්තේ? අපරාධ කරනකොට මෙයා මේවා හිතුවේ නෑ. මෙයාට ඒ වගේ දඬුවමක් සිදු වෙයි කියලා. මෙයාව එහෙනම් පාලනය කරගත යුතුයි මේ ස්ථානයට ගෙනීම සඳහා. එහෙනම් එයාව පාලනය කරගන්න අපි එයාගේ ඉනට දානවා මෙන්න මේ බන්ධපටිය. දාන විතරක් මදි. මේ ඉනට දාලා ඉවරලා මේ මාංශු දෙක අත් දෙකට දාලා ඉවරලා අත් දෙකත් ලොක් කරනවා මේ ලොක් එකෙන්. අන්න අර ආකාරයට ඉන්නේ. මේ සියලුම දෙනා දකින්නේ 1976 පෙර එල්ලුම් ගහට තෝසරකරුවන්ට පළඳින බඳපටියක්. මේ තුලත් එදා මිනිස් ජීවිත 5600ක් විතර එදා බිලි දීලා තියෙන්නේ නැති මේ තුල. මේවා ඇල්ලුවට පව් නෑ. මොකද එදා කරලා තියෙන්නේ මේ කරලා තියෙන්නේ ඒ අපේ සමාජයට අහිතකර පුද්ගලයන්, වැරදි කරන පුද්ගලයන් මේ මේ කරපලා යවපු එක නැති කරලා දාපු එක. එහෙමනම් මේ ආකාරයට තමයි ඒගොල්ලන්ව පාලනය කරලා තියෙන්නේ. තව දුරටත් පාලනය කරගත යුතුයි. ඇයි ඒ? අපේ නිලධාරීන් කියන මේවා දාලා පාලනය කරලා පස්සට ගෙනියන්න බං. හතර වරන් ගහනවලු. ඇයි කකුල් දෙක නිදහස්? දානවා කකුල් දෙකට වලු කරපටිය දාලා කකුල් දෙකක් ලොක් කරනවා මෙන්න මේ ආකාරයට ඉතින්. ඒ මේ පෙන්නලා තියෙන්නේ බඳපටි හා වලු කරපටි දෙකම දාලා එල්ලපු අවස්ථාව. අන්න එහෙනම් මේ විලංගු යෙදුවත් එක්කම අපිට අපේ ග්‍රහණයට මෙයාව හසු කරගන්න පුළුවන් වුණා. තව දුරටත් මේකෙන් බේරෙන්න පුළුවන් හැකියාවක් තියෙයිද මේ පුද්ගලයාට? නෑ බේරෙන්න බෑ. මේ යෙදුවත් එක්කම ක්ෂණිකෙන් මේ වේදිකාවට ගෙන එනවා. ඒ ගේනවත් එක්කම අලුගොස්වා ගේනවත් එක්කම ඊසාවරේ දානවා, ගැරඩ තුන්දු දානවා, රාජකාරී ස්ථානය මෙන්න මේ එළිය කරගෙන යනවා. මෙන්න මේ ගේන අවස්ථාවේදී එවකට මේ සිරකරුවන් අපේ තරුණ නිලධාරීන්ට කියලා තිබුණාලු, මගේ අම්මා කියපු දේ ඇහුවනම් සර්, මගේ තාත්තා කියපු දේ ඇහුවනම් අද මට මේ දේ වෙන්නේ නෑ කියලා එල්ලුම් ගහට ගිය පුද්ගලයෝ එදා ලංකාවේ සිරකරුවෝ ඉඳලා තියෙනවා. ඒකයි අපි විශේෂයෙන් දරුවන්ට කියන්නේ අම්මා තාත්තා කියන දේ අහන්න, හොඳින් හැදෙන්න. ඒ වගේම ඔයගොල්ලෝ ගුරුවරු කියන දේ අහලා හොඳට ඉගෙනගෙන මේ රටේ යහපත් පුරවැසියන් වෙන්න එච්චරයි අපිට ඕනේ පුතේ. අපි ඒකයි මේ වැඩසටහන හරහා විශේෂයෙන් දරුවන්ට පැහැදිලි කරන්නේ. ඒවා අද අපිට ඔප්පු කරලා තියෙනවා. ඒ දුර පළාත්වල මේ විදුහල්පතිවරු, ගුරු මෑණිවරු, ගුරු පියවරු අපිට කතා කරලා කියලා අදට නම් මේ වගේ අද අපේ පාසල කියලා ඒ වැඩසටහන පවත්වපු පාසල. ඒ දරුවෝ අපිට කියලා තියෙනවා. අනේ සර් මම අද මෙච්චර රස්සාව හොඳ රස්සාවක් කරනවා සර්ලා. එදා මං සර්ලා කියපු දේ ඇහුවේ. අන්න එච්චරයි අපිට ඕනේ. ඒ සතුට විතරයි අපිට තියෙන්නේ. නැත්තම් මේකෙන් අපිට ඇති දෙයක් නෑ. ඒ නිසා තමයි අපි මේ වැඩසටහන හරහා විශේෂයෙන් දරුවන්ට පැහැදිලි කරන්නේ මෙන්න මේ මට්ටමේ ඉඳගෙන. ඒවා පැහැදිලි කරන්නේ. එහෙනම් මෙයාට මේ දැන් සියලුම විලංගු යොදලා තියෙන්නේ. මෙතනට ගෙනාව හිස්තාවර දැම්ම කෙරට තොණ්ඩු වැටුණා අලුගෝස්ස යනවා රාජකීය ස්ථානෙට. හරියටම 8:05 එදා මේ දණ්ඩනය ලංකාවේ සිදු කරා. හරියටම 8:05 වෙනකොට අපේ මේ නිලධාරි මඩුල්ලම සැදින් පැහැදී සිටිය යුතුයි. බන්ධනාගාර ප්‍රධාන අධිකාරිතුමන්, ප්‍රධාන අධිකාරිතුමන් හා එල්ලුම් ගහට නියම සුරකරුවෙක් ගරු අධිකරණයක් මගින් බන්ධනාගාරගත කරද්දී අපේ නිලධාරි දෙදෙනෙක් විසින් බාර ගැනීමක් කරනවා. මෙන්න මේ නිලධාරි දෙදෙනාගෙන් එක්කෙනෙක් මේ අවස්ථාවට ගෙනනවා. මොකද මේ නිලධාරිවරයා තමයි අපිට තහවුරු කරන්න ඕනේ. අහවල් ගරු අධිකරණ එල්ලුම් ගහන නියමුව සිරකරුවා තමයි අද මේ මත්තේ සිටගෙන ඉන්නේ කියන එක තහවුරු කරගන්න තමයි මේ නිලධාරිවරයා ගෙන්නන්නේ බාරගත් නිලධාරියා. ඊට අමතරව ඉන්නවා ප්‍රධාන වෛද්‍යවරයා හා අලු පොලිසිය. දැන් සියලු කටයුතු සූදානම් කරලා තියෙන තව තප්පර කිහිපය හරියටම 8:05ට අපේ අධිකාරිතුමා විසින් ඉංගියකින් දැනුම් දෙනවා. ඉංගියකින් දැනුම් දෙන්න කතා කරන්නේ මේ අවස්ථාවේදී. ඉංගියෙන් දැනුම් දෙනවත් එක්කම අලු පොලිසිය විසින් කරන්නේ මේ ලිවරය මේ අතට අදින එක පමණයි. දැන් බලාගන්න මේ පුද්ගලයාට මොකද්ද වෙන්නේ කියලා. 1976 ජූනි 23 වෙනිදා වැලිකඩ බන්ධනාගාරයේදී අවසන් වතාවට එල්ලීමක් සිදු කළා. එදා එල්ලුවා තිස්සමහාරාම ප්‍රදේශයේ යෝධ කණ්ඩියේ චන්ද්‍රදාස ජයසිංහ නොහොත් හොඳ පපුවා කියන පුද්ගලයා. එදා ඔහු එල්ලුවෙත් මේ ආකාරයටමයි අද මේ පුද්ගලයා එල්ලෙන්නේ ඒ ආකාරයට. මොකද මේකේ ක්‍රියාකාරීත්වයත් වැලිකඩ හා බෝගම්බර බන්ධනාගාරවල එල්ලුම් ගස්වල ක්‍රියාකාරීත්වයත් එක හා සමානයි. හරියටම 8:05 ඒ නියෝගය දෙනවත් එක්ක තප්පරයෙන් හතරෙන් කාල සීමාවකදී මේ පුද්ගලයා මෙයාගේ බර අනුව අඩි 5ත් අඩි 8 අතර පහතකට ඉතාම වේගෙන් වැටෙනවා. එක එල්ලේ කඩාන වැටෙනවා. මෙන්න මේ වැටෙන වේගයට තමයි මෙයාගේ උගුරු දණ්ඩත් සුසුම්නාවත් කඩලා ගිහිල්ලා මේ පුද්ගලයා ජීවිතක්ෂයට පත් වෙන්නේ. නමුත් අපි මේ ආකාරයෙන් මේ පුද්ගලයන් එල්ලලා තියෙනවා. ඇයි ඒ එදා ගරු අධිකරණයක් මගින් එදා තීන්දුවක් දුන්නේ දිවිසිදෙන තෙක් ජීවිතය නැති වෙනතුරු එල්ලා තබනු එල්ලා මරනු. මෙන්න මේ නියෝගය තමයි එවකට ලංකාවේ ක්‍රියාත්මක කරේ..